මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ වගේ අලංකාරවත් මොකක් ඩිසයින් කරගන්න කොහොමද කියලා. මේ සඳහා මම යූස් කරන ටූල් එක තමයි Shots.so කියන වෙබ්සයිට් එක. වෙබ් බ්‍රවුසර් එකේ ඇවිත් shots.so කියලා සර්ච් කරාම මෙන්න මේ වගේ සයිට් එකක් ඕපන් වෙනවා. මෙන්න මේකෙදි අපිට මෙන්න මෙතන තියෙනවා මොකප්ස් කියලා කැටගරි එකක්. ඒ වගේම ට්‍රේම්ස් තියෙනවා. මේ මෙතන මොකප්ස් කියන එකට ගිහින් අපිට අවශ්‍ය මොකප් එක සිලෙක්ට් කරන්න පුළුවන්. දැන් මෙතන all කියලා ටැබ් එකක් තියෙනවා. ඒකේ අපිට එක අයිටම්ස් තියෙනවා. දැන් මෙතන ෆෝන් කියන එක ගියාම ෆෝන් වල අයිටම් අපිට බලා ගන්න පුළුවන්. කැමති ෆෝන් එකක් අපිට මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. ඒවම මෙතන තියෙනවා ටැබ්ලට්. මෙතනින් අපිට කැමති ටැබ්ලට් වලට අදාළ මොකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම ලැප්ටොප් කියලා තියෙන කැටගරිය ඩෙස්ක්ටොප් වලට ඕන නම් ඩෙස්ක්ටොප් වලට, වොච් එකකට ඕන නම් වොච් එකට අදාළව අපිට ඕනේ මොකප් එක සිලෙක්ට් කරන්න පුළුවන්. මම දැන් මෙතන මේ ෆෝන් කියන එක සිලෙක්ට් කරනවා. ෆෝන් වලින් අපිට කැමති ෆෝන් එක මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. මම මේක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා ඉවර වෙලා මෙන්න මේක උඩ තියෙනවා ප්ලස් අයිකන් එකක්. මෙන්න මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරලා අපිට කැමති ඉමේජ් එකක් මෙතන අප්ලෝඩ් කරගන්න පුළුවන්. මම දැන් මෙතන ඉමේජ් එක ක්ලික් කරනවා. එන්න එතකොට මෙතනින් ඉමේජ් එකක් මෙතන ඇඩ් වෙනවා මේ මොකප් එකට. ඊළඟට ඊට පස්සේ මෙතන ෆ්‍රේම් කියලා තියෙන එකට ගිහින් අපිට මේකේ තවත් ඇඩ්ජස්ට්මන්ට් කරගන්න පුළුවන්. මේ ෆ්‍රේම් කියන එකෙන් අපිට අවශ්‍ය ෆ්‍රේම් එකේ සයිස් එක, බෑග්ග්‍රවුන්ඩ් එකේ සයිස් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊළඟට මෙන්න මේකේ තියෙනවා යට ඊළඟට අපිට මෙන්න මෙතනදී අපේ ඉමේජ් එකට අදාළව කලර්ස් වගේ බෑග්ග්‍රවුන්ඩ් කලර්ස් වගේ සජෙස්ට් කරනවා. එන්නේ ඒ වගේ අපිට කැමති බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම අපිට ඒවට කැමති නැත්නම් මෙතනින් මේ කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. මම දැන් මෙතනින් මේක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා ඉවර වෙලා ඊළඟට අපිට මෙන්න මෙතනදී මේ දකුණු පැත්තේ අපිට තවත් ස්ටයිල්ස් වගේ පෙන්නනවා. ඒවත් අපිට කැමති නම් අපිට ඒ වගේ එකකට දාගන්න පුළුවන්. මෙතනත් ස්ටයිල් කීපයක්ම තියෙනවා. දැන් මේක සිලෙක්ට් කරොත් අපිට මේ මොකප්ස් දෙකක් ඇඩ් වෙලා තියෙනවා. දැන් මෙතන අපිට තව කැමති ඉමේජ් එකක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. මේක කියලා මම මේක ඇඩ් කරනවා. අන්න එතකොට ඒක ඇඩ් වෙනවා. ඕනනම් අපිට මෙන්න මේ තුනක් තියෙන එක ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේකට ඕන නම් තව ඉමේජ් එකක් අපිට ඇඩ් කරගන්න පුළුවන්. ඒවා තියෙන විදිහත් අපිට තවත් ස්ටයිල්ස් කරගන්න පුළුවන්. මෙන්න මෙතන අර කලින් දැන් පස්සේ ඇඩ් කරපු ඉමේජ් වලට අදාළව මෙතනත් කලර්ස් වගේක් සජෙස්ට් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඕනනම් අපිට ඒ වගේම එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් කියන අයිකන් එකක්. මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන අයිකන් එක ක්ලික් කරලා අපිට මේක ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ තියෙන මම ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් එක. ඒ වගේම මෙතන ඩවුන්ලෝඩ් කරනකොට මෙන්න මෙතනදී අපිට JPG ද PNG ද ඕනි කියලා සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ ඉමේජ් එකේ ක්වොලිටි එකත් අපිට මෙන්න මෙතනින් පික්සල් ගන්න වැඩි කරගන්න පුළුවන්. මේ ටූල් එක ෆ්‍රී යූස් කරන්න පුළුවන් ටූල් එකක්. මම තව එකක් ඩිසයින් කරලා පෙන්නන්නම්. මෙන්න මෙතන අපි ඩෙස්ක්ටොප් කියන එක දාමු. ඩෙස්ක්ටොප් ගිහලා අපිට කැමති ඩෙස්ක්ටොප් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. කැමති ඩෙස්ක්ටොප් එකක් සිලෙක්ට් කරලා මෙන්න මෙතෙන් අපිට ඕන නම් ඊට පස්සේ මෙන්න මෙතනින් කැමති ඉමේජ් එකක් රීප්ලේස් කරන්න පුළුවන්. රීප්ලේස් කරලා ඉවර වෙලා ෆ්‍රේම් එකෙත් අපිට වෙනස් කරන්න පුළුවන්. අපිට ඕන බෑග්ග්‍රවුන්ඩ් කලර් එක වෙනස් කරලා මෙන්න මෙතන JPG ද PNG ද කියලා සිලෙක්ට් කරලා මෙතනින් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කියන අයිකන් එක ක්ලික් කරලා අපි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්.
මේ ටූල් එක ෆ්‍රී යූස් කරන්න පුළුවන් ටූල් එකක්. මේ වෙනකොට ෆ්‍රී යූස් කරන්න පුළුවන්. නමුත් ඉස්සරහට මේක පේඩ් වෙන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් දිගටම බලනවා නම් මගේ channel එක subscribe කරලා තියන්න. මේ තියෙන්නේ ඩවුන්ලෝඩ් කරපු ඉමේජ් එක.